ආයුබෝවන් යාළුවනේ අපි අද හදන්නේ ලොකු පොඩි හැමෝම මාස් පීස් එකක්. හැබැයි විශේෂත්වය මේ පීස් එකට අවන් එකක් ඕනේ නැහැ. අපි පෑන් එකක තමයි හදන්නේ. අපි මුලින්ම පීස් ඩෝ එක හදමු. හලාගත් පිටි කප් එකක් භාජනයකට එකතු කරලා ඊස් තේ හැන්දක්, සීනි මේස හැඳි එකක්, ලුණු තේ හැඳි කාලක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. හොඳින් මිශ්‍ර වුණාට පස්සේ මද රස්නේ කිරි කෝප්ප භාගයක් අරගෙන ටිකෙන් ටික එකතු කරමින් මේ වගේ ඩෝ එක හදා ගන්න ඕන. දැන් මේ වගේ ඩෝ එක විනාඩි 10ක් හොඳින් අනා ගන්න ඕන අතේ ඇලෙන්නේ නැති වෙන්න. දැන් මේ වගේ තෙල් මේස හැන්දකුත් එකතු කරලා නැවතත් ඩෝ එක අනා ගන්න ඕන. දැන් මේ වගේ ඩෝ එක ඇතුළට පෙරලන්න. අපි දැන් ඩෝ එක හදාගෙන ඉවරයි. අපි ඩෝ එක වටේ තෙල් සල්පයක් තවරලා මේ ඩෝ එක පිපෙන්න තියන්න ඕන. මේ ඩෝ එක ස්ට්‍රෙචින් ෆිල්ම් එකකින් හරි පොලිතින් එකකින් හරි කවර් කරලා විනාඩි 30ක් 40ක් අතර පිපෙන්න තියාගන්න ඕන. මේ බලන්න අපේ ඩෝ එක දෙගුණයක් වෙලා තියෙන හැටි. නැවතත් අපි විනාඩි 2-3ක් හොඳින් අනා ගන්න ඕන. දැන් ඩෝ එක හදලා ඉවරයි. අපි දැන් මේ වගේ පෑන් එකකට අපේ ඩෝ එක මේ විදියට හදා ගන්න ඕන. ඔයාලා ළඟ non stick පෑන් එකක් තියෙනවා නම් තෙල් දාන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් තෙල් ටිකක් අපි ගා ගන්න ඕන. දැන් ගෑරුප්පුවක් අරගෙන මේ විදියට පොඩි වෙලාවක් ගෑරුප්පුවෙන් කරලා අපි විනාඩි 10ක් විතර මද රස්නෙන් පුලුස්ස ගන්න ඕන. දැන් හදාගත්ත රොටිය අපේ අනිත් පැත්ත හරවලා මේ වගේ තක්කාලි සෝස් බ්‍රෂ් කරගන්න ඕන. දැන් මොසරෙල්ලා චීස්, තක්කාලි, බෙදගත් ඉස්සන්, ලුණු, මාළු මිරිස් සෝ බ්ලැක් පෙපර් දාගන්න ඕන. ආයෙත් දැන් අපි මේ වගේ ඉතිරි කරගත්ත චීස් ටික, තක්කාලි, ඉස්සෝ, ලුණු, මාළු මිරිස් ටිකක් දාලා මේ වගේ තුනි කරගන්න ඕන.
දැන් මේ වගේ රස අනුව ගම් මිරිස් ඔරිගානු තේ හැඳි කාලක් දාලා මේ වගේ මද රස්නේ විනාඩි 10ක් අපි මේ විදියට වහලා පුලුස්ස ගන්න ඕන. ඔරිගානු ඔයාලට නෑ කියලා ඔයාලා වොරි වෙන්න එපා. ඔයාලට ඔරිගානු දැම්මම හොඳ සුවඳක් ගන්න පුළුවන්. ඔරිගානු ඔයාලට ගන්නව නම් සුපර් මාකට් වලත් ගන්න තියෙනවා. දැන් අපේ පීසා එක රෙඩි. මේ බලන්න අපේ පීසා එක ලස්සනට තියෙන විදිය. යාළුවනේ අපේ රස ෆුඩ් channel එක subscribe කරලා bell icon press කරලා like comment share කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.